සුබ දවසක්. අපේ YouTube channel එකට ඔබව ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ සමාජයේ වැඩි කතාබහට ලක් නොවන, ඒ වගේම හුඟක් දෙනාට නිසියාකාර අවබෝධයක් නොමැති, හුඟක් දෙනෙක් දැනගැනීමට කැමති මානසික රෝගී තත්ත්වයක් පිළිබඳව. දැන් ඔයගොල්ලෝ බලනවා ඇති අපි අද මොකද්ද මේ කතා කරන්න යන්නේ කියලා. ඒ තමයි බින්නෝන් මාදය. එහෙමත් නැතිනම් ස්කිට්සොෆ්‍රෙනියා කියන සමාජයේ ඉතා සුලභව පවතිනා වූ මානසික රෝගී තත්ත්වය. හරි එහෙනම් දැන් ඔයගොල්ලෝ දන්නවනේ අද අපි කතා කරන්න යන මාතෘකාව ගැන. අපි පුළුවන් තරම් උත්සාහ කරනවා මේ වීඩියෝ එකෙන් මෙම රෝගය පිළිබඳ මූලික දැනුවත් කිරීමක්, රෝග ලක්ෂණ, අවදානම් සාධක සහ එම රෝගය සඳහා කරන ප්‍රතිකාර ක්‍රම පිළිබඳව අපිට පුළුවන් උපරිමයෙන් නිවැරදි සහ ඉතා සරලව අවබෝධයක් ඔබට ලබා දීමට. දැන් අපි අපේ මාතෘකාව පිළිබඳ අපි ඉහත කතා කරපු කරුණ යටතේ පුළුල් විග්‍රහයකට යමු. ඇමරිකානු මනෝචිකිත්සක සංගමය එනම් ඇමරිකන් සයිකියාට්‍රික් ඇසෝසියේෂන් එකට අනුව මෙම මානසික රෝගය හඳුන්වනු ලබන්නේ ස්කිට්සොෆ්‍රෙනියා යන නාමයෙනි. මෙම රෝගය ඇමරිකන් සයිකියාට්‍රික් ඇසෝසියේෂන් එක පවසන ආකාරයට එක්සත් ජනගහනයෙන් 100%කට වඩා අඩුවෙන් බලපාන නිදන්ගත මොළයේ ආබාධයකි. ප්‍රධාන වශයෙන් මෙම රෝගය හැදුන කෙනෙක්ට සාමාන්‍ය පුද්ගලයෙකුට නොයැසෙන නොපෙනෙන දේවල් පේන්න ගන්නවා. ඒ වගේම එක එක ආකාරයේ මනංකල්පිත සිදුවීම් එනම් ඔවුන්ගේ යටිසිතින් නිර්මාණය කරගත් සිදුවීම් පිළිබඳ අන් අය සමග කතා කරනවා. එය අපි ඉංග්‍රීසියෙන් හඳුන්වන්නේ hallucinations and delusions ලෙස. ඔයගොල්ලන්ට පුළුවන් ඒ සම්බන්ධව තවත් වැඩිදුරට හොයලා බලලා ඔයගොල්ලන්ගේ දැනුම තවත් වර්ධනය කරගන්න. හරි, අපි තව ටිකක් පැහැදිලි කරගමු අපේ ප්‍රධාන මාතෘකාවට අදාළ රෝගය සම්බන්ධව. බින්නෝන් මාදය නම් රෝගය ක්‍රියාකාරී වන විට එහි පවත්නා වූ රෝග ලක්ෂණ අතර කිසියම් මායාවක් එහෙමත් නැතිනම් කිසියම් මනක්කල්පිත සිදුවීමක් තමා විසින් නිර්මාණය කරගෙන ඒ පිළිබඳව නිතර නිතර සිතීමේ ගැටලුවක්, ඒ වගේම ඒ මනක්කල්පිත සිදුවීම කෙරෙහි තම සිත පෙළඹවීම යන ආදී ඇතුළත් වෙන්න පුළුවන්. මෙන්න මේ හේතුව නිසාම ඒ ලක්ෂණ සහිත එම පුද්ගලයා මේ මානසික රෝගී තත්වයට ටිකෙන් ටික නැඹුරු වීමට පටන් ගන්නවා. කොහොම නමුත් නිවැරදි ප්‍රතිකාරයන් කිරීම මගින් බින්නෝන් මාදයේ බොහෝ රෝග ලක්ෂණ ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන් වෙනවා. නමුත් මේ රෝගය සඳහා තවම ස්ථීර ප්‍රතිකාරයක් සොයාගෙන නැති අතර විවිධ පර්යේෂණයන් මගින් සොයාගත් ප්‍රතිකාර සහ ඒ සඳහා සුදුසු වන යම් යම් ආරක්ෂිත ප්‍රතිකාර ක්‍රම වෙත රෝගියා යොමු කළ හැක. ඒ අනුව එම රෝගී පිළිබඳ විශේෂඥයන් විසින් රෝගියාව අධ්‍යයනය කිරීමෙන් අනතුරුව ඔහුගේ හෝ ඇයගේ චර්යාවන් සහ හැසිරීම් රටා පිළිබඳ සොයා බලා රෝගයට හේතුව සහ රෝගයේ උග්‍රතාවය අනාවරණය කර ගැනීමෙන් පසු රෝගියාට ප්‍රතිකාර කිරීම ආරම්භ කරයි. වැදගත් කරුණක් ලෙස මෙම ස්කිට්සොෆ්‍රෙනියා කියන මානසික රෝගය යටතේ තවත් රෝග ප්‍රභේද කිහිපයක් ඇත. ඒවා නම් paranoid, delusional disorder, catatonic මේ ඒවායින් කිහිපයකි. ඔබට පුළුවන් මේ රෝග පිළිබඳවත් තවත් සොයා බලා ඒ පිළිබඳවත් ඔයගොල්ලන්ගේ තියෙන දැනුම සහ අවබෝධය තවත් වැඩි කරගන්න. පුළුවන් වුණොත් අපිත් අපේ ඉස්සරහට එන්න තියෙන වීඩියෝස් වලින් මේ සඳහන් කළ රෝගී තත්ත්වයන් පිළිබඳවත් ඔබව දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඔන්න දැන් අපි ආයේ අපේ මාතෘකාවට යමු. මේ රෝගය ගැන අපේ සමාජයේ ජීවත් වෙන සමහරක් පුද්ගලයන් පිරිසක් සිතනුයේ බින්නෝන් මාදයෙන් පෙළෙන සියලුම පුද්ගලයන් අනිකුත් සමාජයේ සිටින සාමාන්‍ය මිනිසුන්ට වඩා ඉතා භයානක හා දරුණු බවය. ඔබත් ඒ අයුරින් හිතනවා නම් මට කියන්න තියෙන්නේ ඒ සිතුවිල්ල ඉතා වැරදි, ඒ වගේම ඍණාත්මක සිතුවිල්ලක් ලෙසයි. මොහොතකට හිතන්න, ඔබේ ළඟින්ම සිටින ඔබ ඉතා හොඳින් හඳුනන කෙනෙක්ට මේ රෝගය තිබේදී ඒ ලෙසින් හිතුවොත් වෙන්නේ එම රෝගයෙන් පෙළෙන තවත් අසරණ තත්ත්වයට පත්වී ඔවුන්ගේ රෝගී තත්ත්වයට තවත් වැඩිපුර ගැඹුරු වීමකි. ඒ නිසා ඔබ එවැනි පුද්ගලයෙක් දැක්කොත් ඒ වගේ හිතන්න යන්න එපා. ඔවුන්ව නොසලකා හරින්නේ නැතුව ඔවුන්ට ඒ රෝගයෙන් මිදීමට උපකාර කරන්න.
මොකද ඔවුන්ද සාමාන්‍ය මිනිසා මෙන්ම සිටින තවත් අයෙකු පමණි. වෙනසකට තියෙන්නේ ඔවුන්ට තියෙන මානසික ආබාධය විතරයි. එයත් ඔවුන්ගේ මොලේ ජාන මගින් හෝ කිසියම් කරුණක් නිසා ඇතිවන යම් දුර්වල තත්ත්වයක් පමණි. ඒ වගේම ලෝකයේ ජන කොට්ටාශයෙන් 100ට එකක් වගේ සංඛ්‍යාවක් මෙම රෝගයේ උග්‍රතම තත්ත්වයට වැටෙන නමුත් ඔවුන් අනෙකා සමග සිටීමට වඩා හුදකලාව සිටීමට වඩාත් ප්‍රිය කරනවා. මන්දයක් ඔවුන් ඔවුන්ගේ මනසෙහි මවාගත් කතාන්දරයක් සමග සිටීමට වඩා කැමැත්තක් දක්වන නිසාත් සමහරක් ඔවුන්ගේ ඒ මනසෙහි තිබෙන මනක්කල්පිත සිදුවීමට බියක් දක්වන අතර ඔවුන් කැමති නෑ ඒ දේවල් අන් අය සමග බෙදා ගන්න. ඒ හේතුවෙන් ඔවුන් හුදකලාව සිටීමට වඩාත් ප්‍රිය කරනවා. එමෙන්ම ඒ රෝගියාගේ රෝගී තත්ත්වයේ පැතිරීමේ උග්‍රත්වය මත එම රෝගියාගේ දරුණුභාවය පිළිබඳ අපට නිගමනයකට ඒමට පුළුවන් වෙනවා. ඒ වගේම ඔවුන්ගේ රෝගයේ උග්‍රවීම අනන්තයටම ගිය විට සියදිවි හානි කර ගැනීම පවා කර ගැනීමට ඔවුන්ගේ හිත පොළඹවන්න පුළුවන්. ඒ යටිසිතෙහි සිදුවන යම් යම් සිදුවීම් හේතු කොටගෙනය. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති නේද අපි කලින් අදහස් කළේ මොකක්ද කියලා? පොඩ්ඩක් හිතලා බලන්න. අපි මේ මානසික රෝගී තත්ත්වයෙන් පෙළෙන රෝගියෙක් දුටුවොත් කරන්න ඕනේ ඔවුන්ව කොන් කිරීම හෝ ඔවුන්ව මගහැර දැමීම නොවේ. ඔවුන්ට එයින් මිදීමට උපකාර කිරීමයි. එහෙම කළොත් අහිංසක අකාලේ මිය යෑමට තිබෙන ජීවිත දහස් ගණනක් අපිට බේර ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි තවත් ඔයගොල්ලන්ගේ දැනුවත් වීම සඳහා තවත් කාරණාවක් කියන්න තියෙනවා. ඒ තමයි මෙම බින්නෝන්මාදය නම් මානසික රෝගී තත්ත්වය පිරිමි සහ කාන්තා දෙපාර්ශවයටම එක හා සමානව බලපාන අතර මෙම රෝගයේ පළමුව පිරිමි පාර්ශවය තුලින් ආරම්භ වී ඇති බව පර්යේෂණ මගින් සොයාගෙන ඇති බව වාර්තා වෙනවා. තවද මෙම රෝගයෙන් පෙළෙන්නන් සාමාන්‍ය පුද්ගලයන්ට වඩා අඩු වයස් පරාසයකින් මිය යාමටද ඉඩ පවතින අතර එසේ වන්නට හේතුන් ලෙස සලකන්නේ බොහෝ විට මෙම රෝගයෙන් පෙළෙන්නන් හට හෘද රෝග, දියවැඩියාව, අධිරුධිර පීඩනය වැනි සමගාමී රෝගී තත්ත්වයන් සාමාන්‍ය පුද්ගලයන්ට වඩා ඉතා ඉහළ මට්ටමකින් ඇතිවීමට ඉඩ පැවතීමට හේතු වේ. මන්ද එසේ සිදුවන්නේ ඔවුන් මනසින් ඉතාමත් පහළ තත්ත්වයකට වැටීම සහ මානසික මට්ටම ඉතා දුර්වල වීම නිසාය. හොඳයි. දැන් අපි කතා කරන්න යන්නේ මේ රෝගයේ එනම් බින්නෝන්මාදයේ අපි දැනගත යුතුම කරුණු විශේෂයක් පිළිබඳවයි. එනම් මෙහි ඇති රෝග ලක්ෂණයන් ගැනයි. එහෙනම් දැන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මෙහි අපිට හඳුනාගත හැකි සහ නොහැකි රෝග ලක්ෂණ පිළිබඳවයි. බින්නෝන්මාදයේ රෝග ලක්ෂණ. කලින් ඔයගොල්ලන්ට අපි පැහැදිලි කරපු විදියටම ප්‍රධානම ලක්ෂණය තමයි මෙවැනි රෝගීන්ට සාමාන්‍ය පුද්ගලයෙකුට නොපෙනෙන දේවල් පේන ඇහෙන ගතියක් තිබෙන බවට ප්‍රකාශ කරනවා. මෙම රෝගය ඇති විට එම රෝගී පුද්ගලයාට ඔහුගේ එම මොහොතෙහි එනම් වර්තමානයේ පවත්නා වූ අත්දැකීම් අතරින් තම වර්තමාන අනිකුත් සිද්ධීන් සමග වෙන්කොට හඳුනා ගැනීමට නොහැකි ආකාරයේ කතා ලක්ෂණ ඉස්මතු විය හැක. එමෙන්ම ඕනෑම රෝගයක් මෙන් මෙම රෝගයේද රෝග ලක්ෂණවල බරපතලකම කාල සීමාව සහ වාර ගණන මත තීරණය වේ. කෙසේ වෙතත් බින්නෝන්මාදයෙන් පෙළෙන පුද්ගලයන් තුළ පවතින රෝගී ලක්ෂණ එම පුද්ගලයා වයසින් වැඩෙත්ම ඒ දරුණු මානසික රෝග ලක්ෂණ ඇතිවීමට ඇති ඉඩකඩ බොහෝ විට අඩුය. මෙම බින්නෝන්මාදය යන රෝගයට ගොදුරු වූවන් ඔවුන් හට නිර්දේශිත කරන ඖෂධ නිසි පරිදි ලබා නොගැනීම, මත්පැන් අධික ලෙස භාවිතා කිරීම, නීති විරෝධී මත්ද්‍රව්‍ය භාවිතයට ගැනීම සහ දැඩි ආතති තත්ත්වයන්ගෙන් පෙළීම මගින් මෙම රෝගී පවත්නා වූ රෝග ලක්ෂණ වැඩි කිරීමට නැඹුරුතාවයක් පවතී. බින්නෝන්මාදයේ රෝග ලක්ෂණ ප්‍රධාන කොටස් 3කට බෙදේ. ධනාත්මක රෝග ලක්ෂණ, ඍණාත්මක රෝග ලක්ෂණ, අසංවිධිත රෝග ලක්ෂණ. අපි දැන් එම ලක්ෂණ එකින් එකට මොනවාද කියලා හඳුනගනිමු. ධනාත්මක රෝග ලක්ෂණ අසාමාන්‍ය ලෙස පවතින ඒවා. කටහඬ ඇසීම හෝ නොපවතින දේවල් දැකීම වැනි මායාවන්, ව්‍යාකූලත්වයේ සහ අතිශයෝක්තියට පත් වූ හෝ විකෘති වූ සංජානන, විශ්වාස සහ හැසිරීම. ඍණාත්මක රෝග ලක්ෂණ අසාමාන්‍ය ලෙස නොමැති ඒවා. සැලසුම් ආරම්භ කිරීමට, කතා කිරීමට, හැඟීම් ප්‍රකාශ කිරීමට හෝ සතුට සොයා ගැනීමට ඇති හැකියාව නැතිවීම හෝ අඩුවීම.
අසංවිධිත රෝග ලක්ෂණ. ව්‍යාකූල සහ අක්‍රමවත් චින්තනය සහ කතනය, තාර්කික චින්තනයේ කරදර සහ සමහර විට විකාර හැසිරීම් හෝ අසාමාන්‍ය චලනයන්. අවද අපට මෙම රෝගය පිළිබඳ කතා කළ යුතුම තවත් ප්‍රධාන ලක්ෂණයක් තියෙනවා. එනම් සාමාන්‍යයෙන් මෙම බින්නෝන්මාදයේ රෝග ලක්ෂණ අපට ප්‍රථමයෙන් දැකගත හැකි වනුයේ වැඩිහිටි වියේදී වන අතර එය හරියාකාරවම නිශ්චිත කර ගැනීමට අවම වශයෙන් මාස 6ක්වත් ගත වේ. එමෙන්ම පිරිමි පාර්ශවයේ බොහෝ විට ඔවුන්ගේ නවවියේ අගභාගයේදී හෝ වයස අවුරුදු 20 ගණන්වල මුල් භාගයේදී මෙම රෝගයේ ආරම්භක රෝග ලක්ෂණ දැකගත හැකි වනු අතර කාන්තා පාර්ශවයේ ඔවුන්ට වයස අවුරුදු 20ත් අවුරුදු 30ත් වයස් පරාසයේ මුල් අවධියේදී මෙම රෝගයේ මූලික රෝග ලක්ෂණ පෙන්눔 කරන්නට ආරම්භ කරයි. ගැටලුකාරී සම්බන්ධතා, දුර්වල පාසල් කාර්ය සාධනය සහ අඩු පෙළඹවීම ඇතුළු වඩාත් සියුම් සංඥා මෙම රෝගයේ මූලික වශයෙන් දැකගත හැකි ලක්ෂණ ලෙස හැඳින්විය හැක. කෙසේ වෙතත් මෙම බින්නෝන්මාදයේ රෝග විනිශ්චය කිරීමට ප්‍රථම එම රෝගයෙන් පෙළෙන්නා මත්ද්‍රව්‍ය අනිසි ලෙස භාවිතය හෝ බින්නෝන්මාදයේ පිළිඹු කරන රෝග ලක්ෂණ සහිත වෙනත් ස්නායු හෝ අනෙකුත් ඒ හා සම්බන්ධ ලක්ෂණයන් හඳුනා ගැනීම සඳහා පිළිගත් සායනික පරීක්ෂණයක් මගින් සනාථ කරගත යුතුය. අවදානම් සාධක. පර්යේෂකයන් විශ්වාස කරන ජානමය සහ පාරිසරික හේතු සාධක ගණනාවක් මෙයට දායක වන අතර රෝග ලක්ෂණ ආරම්භය සහ ඒවායේ ගමන් මගේ ජීවිත ආතතිය භූමිකාවක් ඉටු කළ හැකි බව සඳහන් කරයි. මේ සඳහා විවිධ සාධක දායක විය හැකි බැවින් එක් සිද්ධිය සම්බන්ධයෙන් නිශ්චිත හේතුවක් පිළිබඳව විද්‍යාඥයින්ට තවමත් නිශ්චිතව කිව නොහැක. ප්‍රතිකාර. බින්නෝන්මාදය සඳහා ප්‍රතිකාරයක් නොමැති වුවද බොහෝ රෝගීන් අවම රෝග ලක්ෂණ සහිතව හොඳින් සිටිති. රෝගයේ උග්‍ර අවධියේ පවතින අවස්ථාවකදී මනෝවිද්‍යාත්මක රෝග ලක්ෂණ අඩු කිරීමට විවිධ ප්‍රතිසයිකෝටික ඖෂධ ඵලදායී වන අතර එමගින් රෝගියාගේ අනාගත උග්‍ර කතාංග සහ බරපතල කම සඳහා ඇති හැකියාව අඩු කිරීමටද උපකාරී වේ. සංජායන චර්යා චිකිත්සාව හෝ උපකාරක මනෝ චිකිත්සාව වැනි මනෝවිද්‍යාත්මක ප්‍රතිකාර මගින් රෝග ලක්ෂණ අඩු කිරීමේ ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කළ හැකි අතර අනිකුත් ප්‍රතිකාර මගින් ආතතිය අඩු කිරීම, රැකියාවට සහාය වීම හෝ සමාජ කුසලතා වැඩි දියුණු කිරීමට අරමුණු කර ඇත. එමෙන්ම ද්‍රව්‍ය අනිසි ලෙස භාවිතා කිරීම මගින් රෝග විනිශ්චය සහ ප්‍රතිකාර සංකීර්ණ විය හැකිය. බින්නෝන්මාදයෙන් පෙළෙන පුද්ගලයින් සාමාන්‍ය ජනතාවට වඩා මත්ද්‍රව්‍ය අනිසි ලෙස භාවිතා කිරීමේ අවදානම වැඩිය. එවැනි පුද්ගලයෙකු ඇබ්බැහි වීමේ සලකුණු පෙන්නුම් කරන්නේ නම් බින්නෝන්මාදය සඳහා ප්‍රතිකාර කිරීමත් සමගම ඇබ්බැහි වීම සඳහාද ප්‍රතිකාර කිරීම ආරම්භ කිරීමට සිදුවිය හැකිය. දැන් අපි කතා කරන්න යන්නේ මෙම රෝගය සම්බන්ධව ඇති පුනරුත්ථාපනය සහ සහාය උපකාර ක්‍රම සම්බන්ධවයි. බින්නෝන්මාදයෙන් පෙළෙන බොහෝ දෙනෙකු හට ඉහළ ඵලදායී සහ ප්‍රතිලාභ ගෙන දෙන ජීවිතයක් ගත කිරීමට ප්‍රතිකාර මගින් උපකාර කළ හැක. අනෙකුත් නිදාන්ගත රෝග මෙන්ම මෙම රෝගයෙන් පෙළෙන සමහරක් රෝගීන් ඉතා හොඳින් සිටින නමුත් සමහරක් අයට රෝග ලක්ෂණ දිගටම පවතින අතර ඔවුන්ට උපකාර අවශ්‍ය වේ. බින්නෝන්මාදයේ රෝග ලක්ෂණ පාලනය කිරීමෙන් පසුව විවිධ ආකාරයේ ප්‍රතිකාර මගින් රෝගය පාලනය කිරීමට සහ ඔවුන්ගේ ජීවිතය වැඩි දියුණු කිරීමට ඔවුන් ළඟින්ම ආශ්‍රය කරන්නා වූ අයට මෙන්ම අනෙකුත් අයටද දිගටම ඔවුන් හට උපකාර කළ හැකිය. චිකිත්සාව සහ මනෝ සමාජීය සහාය ඔවුන් හට සමාජ කුසලතා ඉගෙන ගැනීමට, ආතතිය සමග සාර්ථකව කටයුතු කිරීමට, නැවත ඇතිවීමේ පූර්ව අනතුරු ඇඟවීමේ සලකුණු හඳුනා ගැනීමට සහ සමනය කිරීමේ කාල සීමාවන් දිගු කිරීමට උපකාරී වේ. බින්නෝන්මාදයේ සාමාන්‍යයෙන් වැඩිහිටි වියේදී ඇතිවන බැවින් ආබාධ සහිත පුද්ගලයන් බොහෝ විට පුනරුත්ථාපනයෙන් ප්‍රතිලාභ ලබන අතර ජීවිතයේ කළමනාකරන කුසලතා වර්ධනය කිරීමට, වෘත්තීය හෝ අධ්‍යාපනික පුහුණුව සම්පූර්ණ කිරීමට සහ රැකියාවක් කිරීමට උපකාරී වේ.
නිදසුනක් වශයෙන් බින්නෝන් මාදයෙන් පෙළෙන පුද්ගලයන්ට ස්වයං පෝෂිත භාවය ලබා ගැනීමට උපකාර වන රැකියා වැඩසටහනක් සොයාගෙන ඇත. මෙම වැඩසටහන මගින් දැඩි මානසික රෝග ඇති පුද්ගලයන්ට ප්‍රජාව තුළ තරඟකාරී රැකියා ලබා දේ. බින්නෝන් මාදය සමග ජීවත් වන බොහෝ දෙනෙකුට පවුලේ සහයෝගය ඔවුන්ගේ සෞඛ්‍යයට සහ යහපැවැත්මට විශේෂයෙන් වැදගත් වේ. එම නිසා ඔවුනොවුන්ගේ පවුල් දැනුවත් කිරීම සහ තම තමන්ටම සහයෝගය දැක්වීමද අත්‍යවශ්‍ය වේ. ඒ වගේම මෙවැනි මානසික රෝග සහිත සේවාලාභීන්ව නිවැරදි ගරුත්වය හා රැක බලා ගැනීම සහ නියමිත පරිදි බෙහෙත් ලබා දීම තුලින් රෝගය පාලනය කළ හැකිය. ඉතින් අදට අපි අපේ මාතෘකාව පිළිබඳව කතා කරලා අවසන්. අපි අද කතා කරපු දේවල් පිළිබඳව ඔබට යම්කිසි දැනුමක් ලැබුණා කියලා හිතෙනවා නම් පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon එක click කළොත් ඔයාලට පුළුවන් අපි අලුතින් upload කරන videos ගැන notification එකක් ඔයාගේ phone එකටම ගෙන්න ගන්න. ඒ වගේම ඔයා Facebook ගිණුමක් සහිත කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ Mind Care Counseling and Psychotherapy යන Facebook page එක follow කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. අපේ Facebook, Instagram, WhatsApp links පහලින් සඳහන් කරලා තියෙනවා ඔයගොල්ලන්ගේ පහසුව සඳහා. එමෙන්ම ඔබට අපේ counseling සේවාව ලබා ගැනීමට අවශ්‍ය නම් පහළ තියෙන අපේ දුරකථන අංකයට ඇමතුමක් ගෙන ඔබට අවශ්‍ය ඕනෑම psychology සම්බන්ධ සේවාවක්ද අපෙන් ලබා ගත හැකිය. ඒ වගේම තවත් වැදගත් මාතෘකාවක් සහිත වීඩියෝ එකකින් යලිත් ඔබව හමු වන තුරු දැනට අපි ඔබෙන් සමුගන්නවා.